හෙලෝ යාළුවනේ, ඔන්න අද මං ගෙනාවා තවත් ඉලෙක්ට්‍රික් කෙටල් එකක් ගැන. Inox brand එකේ ඉන්නේ. මේක IEK5 කියන මොඩල් නම් IEKP5 කියන මොඩල් නම් එකේ තමයි එන්නේ. ලීටර් එකක කැපැසිටි එකක් තමයි තියෙන්නේ what 1200යි. පවර් ඉන්ඩිකේටර් ලයිට් එකක් එනවා. මේක තව ෆිල්ටර් එකක් එනවා, ප්ලාස්ටික් බොඩි එකක් එනවා. මං ඒ ටික පෙන්නන්නම්. මේ කලින් එකේ වගේ සුදු යකඩ බොඩි එකක් නෙමෙයි එන්නේ, ප්ලාස්ටික් බොඩි එකක් එන්නේ. මේකෙන් සාමාන්‍යයෙන් පවර් එක ඔන් කරාට පස්සේ ප්ලග් කරලා මෙතනින් ඉන්ඩිකේටර් එකෙන් පෙන්නනවා. මෙතනින් පවර් එකට ගහලා ඔන් කරන්න ඕනේ, ඔටෝ ඔෆ් වෙනවා. මේ වගේ තමයි තියෙන්නේ. මේක ඕපන් කරන්න ඕනේ, මේකට පොඩි ප්‍රෙස් එකක් දෙන්න ඕනේ එතකොට උඩට ඕපන් වෙනවා. මේ වගේ තමයි තියෙන්නේ. මේකේ වටේට බොඩි එක ඔක්කොම එන්නේ ප්ලාස්ටික්, යට කොයිල් එක තමයි ස්ටේන්ලස් ස්ටීල් එන්නේ, අනිත් ඔක්කොම එන්නේ ප්ලාස්ටික්. මේක ෆිල්ටර් පාර්ට් එකක් තියෙනවා කිව්වේ මෙන්න මේක තමයි ෆිල්ටර් පාර්ට් එක. මේක ගලවලා සුද්ධ කරගන්න එහෙම පුළුවන්. මෙහෙම ගලවලා අයින් කරගන්න පුළුවන්. ෆෝන් එකට දාලා ෆික්ස් කරගන්න පුළුවන්. මේ වගේ ෆික්ස් කරගන්න පුළුවන්. මේ වගේ පිනුමක් තමයි තියෙන්නේ. මේකෙත් කොටු පින් එකක් තමයි ඉන්නේ. බේස් එකෙන් ගලවලා අයින් කරන්න පුළුවන්. මේ වගේ පිනුමක් තියෙන්නේ. මේක 6490ක් වෙනවා. ඒකෙන් 105ක් අඩු වෙනවා. එතකොට 6165ක් වෙනවා. අවුරුද්දක වොරන්ටියක් හම්බ වෙනවා. අවුරුද්දෙන් පස්සේ ගෙවලා වුණත් රිපෙයාර් කරගන්න පුළුවන්. මේකේ තව ලීටර් වතුර ප්‍රමාණයත් පෙන්නුම් කරනවා. මේක ප්ලාස්ටික් බොඩි එකක් හින්දා ට්‍රාන්ස්පරන්සි හින්දා පේනවා ඒක. මේ වගේ තමයි තියෙන්නේ. මගේ වීඩියෝස් හොඳයි නම් මම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ජය වේවා.